ආයුබෝවන් සැමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අදත් අපි සූදානම් මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල ගම්පහ උසස් පෙළ උපකාරක පන්ති ගුරුවරයෙකුට කොරෝනා සිසුන් 52 දෙනෙකුගේ ආශ්‍රිතීන් 100 දෙනෙක් PCR පරීක්ෂණයට නාවික හමුදා කොරෝනා පොකුරේ සීළු නිලධාරීන්ට පූර්ණ සුවය මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ වෘත්තීය ක්‍රියාමාර්ගයට තවත් පාර්ශව 18ක් එක්වෙයි මෝනිකබා රජුගේ රාජ්‍ය සභාව කැඩුවාට කුරුණෑගලදී දේව කන්නලව්වක් සද්දින පැවති මහ මැතිවරණේ තැපැල් ඡන්දය ප්‍රකාශ කිරීම අදින් අවසන් සමගි ජනබල වේගයේ ප්‍රතිපත්ති ප්‍රකාශනය සහ දෙමළ ජාතික සන්ධානයේ ප්‍රතිපත්ති ප්‍රකාශනය අතර සමානතාවයක් අගමැති පෙන්වා දෙයි තම රජයක් යටතේ බුද්ධ ශාසනය රකින්න කැපවන බවට සජිත් ගෙන් ප්‍රතිචාර වලස් මුල්ලෙන් ආයුධ රසක් මතුවේ හමුදා නිලැඳුම් කිහිපයකුත් ඒ අතර දැන් දේශීය පුවත් 2020 මහමැතිවරණයට අදාළව තැපැල් ඡන්ද විමසීමේ කටයුතු අදින් අවසන් වෙනවා එළඹෙන මහමැතිවරණයට අදාළව තැපැල් ඡන්ද විමසීමේ කටයුතු අද දිනේත් සිදු කෙරුණු අතර අදින් තැපැල් ඡන්ද විමසීමේ කටයුතු අවසන් වුණා. මෙවර මහමැතිවරණයේ තැපැල් ඡන්ද භාවිත කිරීම සඳහා සුදුසුකම් ලැබූ ඡන්දදායකින් සංඛ්‍යාව 705085ක්. පසුගිය 13 වන දින ආරම්භ වූ තැපැල් ඡන්ද විමසීමේ කටයුතු දින 7ක් පුරා පැවැත්වුණු අතර ලබා දී තිබූ දිනවලදී සිය තැපැල් ඡන්දය භාවිත කිරීමට නොහැකි වූ ඡන්දදායකින් හට අද දිනේ සිය තැපැල් ඡන්දය භාවිත කිරීමට මැතිවරණ කොමිෂන් සභාව විසින් අවස්ථාව සලසා දී තිබුණා. මේ අතර ඡන්ද විමසීම් කාල සීමාව තුළ පක්ෂ කණ්ඩායමක් හෝ අපේක්ෂකයෙකු ප්‍රවර්ධනය වන ආකාරයෙන් හෝ අගතියට පත්වන ආකාරයෙන් කටයුතු කිරීමෙන් වළකින ලෙස පූජ්‍ය පක්ෂයෙන් මැතිවරණ කොමිසම ඉල්ලීමක් කර තිබෙනවා. ඒ අගෝස්තු මස 5 වනදා පැවැත්වීමට නියමිත පාර්ලිමේන්තු මැතිවරණයට අදාළව ආගමික ස්ථාන පදනම් කරගෙන සිදු කරන මැතිවරණ ප්‍රචාරණ කටයුතු පිළිබඳව පැමිණිලි මැතිවරණ කොමිෂන් සභාව වෙත ලැබීමත් සමගයි 1981 අංක 1 දරන පාර්ලිමේන්තු මැතිවරණ පනතේ 79 වන වගන්තිය ප්‍රකාරව ආගමික ස්ථානයක සිදු කරන ප්‍රචාරණ කටයුත්තක් හෝ ආගමික රැස්වීමකදී පක්ෂයක් කණ්ඩායමක් අපේක්ෂකයෙකු ප්‍රවර්ධනය වන ආකාරයෙන් හෝ අගතියට පත්වන ආකාරයෙන් අදහස් ප්‍රකාශ කිරීම අයිතු බලපෑමක් වන අතර එය දඬුවම් ලැබිය හැකි වරදක් ලෙස සඳහන් වනවා. එමෙන්ම ආගමික ස්ථානයක් තුළදී යම් අපේක්ෂකයෙකු ප්‍රවර්ධනයට හෝ අගතියට පත්වන අදහස් දැක්වීම ඇතුළු කිසිදු කාර්යයක් සඳහා ඉඩ ලබා නොදෙන ලෙසයි මැතිවරණ කොමිසම දේශපාලන පක්ෂ සහ කණ්ඩායම් නියෝජිතයින්ගෙන් ඉල්ලා සිටින්නේ අදාළ නීති උල්ලංඝනය කරන පුද්ගලයන් සම්බන්ධයෙන් ළඟම ඇති පොලිස් ස්ථානයට දිස්ත්‍රික් මැතිවරණ කළමනාකරණ ඒකකයට මැතිවරණ කොමිෂන් සභාවෙහි පිහිටුව ඇති ජාතික මැතිවරණ පැමිණිලි කළමනාකරණ මධ්‍යස්ථානයට දැන්විය හැකි බවයි මැතිවරණ කොමිෂන් සභාව වැඩිදුරටත් ප්‍රකාශ කළේ. මේ අතර පාර්ලිමේන්තු මැතිවරණයට අදාළව මේවන විට පැමිණිලි 4185ක් ලැබී ඇති බවද මැතිවරණ කොමිසම නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. එමෙන්ම එළඹෙන පාර්ලිමේන්තු මැතිවරණයට අදාළව වත්කම් බැරකම් ප්‍රකාශන අපේක්ෂකයන් 5 දෙනෙකු විසින් ලබා දී ඇති බවද මාර්තු 12 ව්‍යාපාරයේ කැඳවුම් කරු රෝහණ හෙට්ටි ආරච්චි මහතා පවසනවා. ඡන්ද විමසීම පීක් එක උච්ච ස්ථානයට යනකොට පීක් එකට යමින් තියදී දකින්න පුළුවන් කරුණු දෙකක් තමයි නීති විරෝධී ලෙස පෙළපාලි යෑමට පටන් ගෙන තිබීම. සමහර තැන්වල අපට සිද්ධ වුණා පොලිස් නිලධාරීනුත් ස්ථානත් මාරු කිරීමට. දැන් මේ අවස්ථාවේ නැගිරීර පළාතේ දකුණේ පෙළපාලි පැවැත්වීමේ ප්‍රවණතාවයක් ඇති වෙලා තියෙනවා දිවා කාලේ රාත්‍රී කාලේ. අපි ඒ සම්බන්ධයෙන් පොලිසියට සම්පූර්ණයෙන් තදින්ම දන්වා සිටියා. මේ තත්ත්වය පාලනය කරන්න බැරි වුණා. අපිට ඡන්ද විමසීම පැවැත්වීමේදී එම ප්‍රදේශවල වෙනත් විකල්පයක් ක්‍රියාමාර්ග ගන්න වෙනවා කියලා. මේ ඡන්ද විමසීම කිට්ටුව ආගමික වැඩසටහන් එළමෙන දවස් තියෙනවා. ජූලි 31 සිකුරාදා, අගෝස්තු 1 සෙන්සුරාදා ආගමික නිවාඩු දිනය, දෙවනිදා ඉරිදා, තුන්වෙනිදා පසළොස්වක පෝය වැදගත්ම පෝය දිනය.
නියඬ කාලය තුලටත් වෙනවා තුන්වෙනිදා එම කාල සීමාව තුල ආගමික උත්සව අරහා අක්ෂාපේක්ෂක ප්‍රවර්ධනයේ වළක්වන්න කියලා අපි දේශපාලඥයන්ගෙන් ඉල්ලා සිටලා තියෙනවා ඒක අයිතු බලපෑම් යටතේ දැඩි ලෙසම දඬුවම් ලැබිය හැකි වරදක් ඒකට සම්බන්ධ වෙන අයගේ වැරදි කරුණු ප්‍රජා අයිතිය අහිමි වෙනවා සමහරවිට දිනුවත් අන්සීට් වෙන්නත් පුළුවන් නිරෝධායන යට ලක්ගමින් සිටින සියලු දෙනාගේම ඡන්දවලය කමිෂන් සභාව ආරක්ෂා කරමු අපි දැනට බලාපොරොත්තු වෙන්නේ එම ඡන්ද හිමියන්ට අප්‍රල් ඡන්දාකාරී වැඩසටහනකින් ඡන්දේ ලකුණු කිරීමට ඉඩ දීම ලේසිම ක්‍රමය තමයි රාජාංගනේ හිරව් රාජාංගනයට යන්න බැරි වූ ඡන්දදායකයන් පිළිබඳ විස්තර කියලා පොඩි නෝට් එකක් දාලා 0.71 අනුවකයි 60000 කියන අංකයට WhatsApp හරි Viber හරි මගින් එවන එක 0.112 86 84 45 කියන අංකයට ෆැක්ස් මගින් එවන්නත් පුළුවන් ප්‍රතිපල දවල් කෑමෙන් පස්සේ අවසහයට කෑවත් ඒක දවල් කෑම. ඔයා කියන්නකෝ 6 වෙනිදා ඉර අවරට ඇරීමෙන් පසු එළපොතු ගොවින්ගේ අස්වැන්න සඳහා නිසි මිලක් ලබාගත හැකි ක්‍රමවේදයක් සකස්න බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ පැවති ජන හමු කිහිපයකට සහභාගී වෙමින්. ශ්‍රී ලංකා පුදුජන පෙරමුණින් මහමැතිවරණයට තරඟ කිරණු ලබන අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම සඳහා පවත්වනු ලබන ජන හමු මාලාවට අද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා නුවරඑළිය දිස්ත්‍රික්කයෙන් එක්ුණා. රිකිල්ල ගස්කඩ ප්‍රදේශයේ ජන හමු සඳහා සහභාගී වූ ජනාධිපතිවරයාට එහි සිටි ජනතාවගෙන් උණුසුම් පිළිගැනීමක් හිමි වුණා. එමෙන්ම වලපනේ නගරයේ සංවිධානය කර තිබූ ජන හමුවක් සඳහාද ජනාධිපතිවරයා සහභාගී වුණා. ගොවියෝ සමහරක සමත්ය කැටලි ගොවිය වැඩි හරියක් ණය තියෙනවා ජනාධිපතිතුමනි. ඉතින් බැංකුවේ එහෙම ක්‍රමවේදයක් නැහැ. එහෙම බෑ කියලා ඉතින් ගොවිය ගොඩක් අමාරු වෙටලා ඉන්නවා ජනාධිපතිතුමනි. කඳපොළ අලුතින් නිදවන පොළ භූමියේ සංවිධානය කර තිබූ ජන හමුවට සහභාගී වූ ජනාධිපතිවරයා එහි සිටි ජනතාව මහත් හර්ෂයෙන් යුතුව පිළිගනු ලැබුවා. ඉනනතරව ජනාධිපතිවරයා නුවරඑළිය ග්‍රෙගරි පැව අසන්නේ ජන හමුවක් සඳහාද සහභාගී වුණා. නුවරඑළිය ස්ට්‍රෝබෙරි හැදිනවා. අපිට ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ෆොටෝ ස්ටේෂන් එක කියමුකෝ 1,05,000 විතර ගැවසෙන තැනක අපිට පැක් 1000ක් විකුණන එක මහදයක් නෙමෙයිනේ. ඒතකොට මේ පැක් 1000න් අපිට ලාභ ගන්න හැකි රුපියල් 50,000. එතකොට මේ කාන්තාවට කියන ජීවත් වෙන්න ඔබතුමාගේ රැකියාව එපා අපි සෑර රැකියාවට අවස්ථාව இல்ல නැහැ අපිට දෙන්න. සමගිය ජන බලවේගයේ සහ දෙමළ ජාතික සංධානයේ ප්‍රතිපත්ති මාලාව අතර සමානතාවයක් පවතින බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ තෙල්දෙනිය ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින්. මේ අතර අග්‍රාමාත්‍යවරයා අද උඩුතුම්පුර ප්‍රදේශයේ පැවති ජන හමුවකටද සහභාගී වුණා. ශ්‍රී ලංකා පුදුජන පෙරමුණේ ජය තහවුරු කිරීම සඳහා පවත්වනු ලබන ජන හමු මාලාවේ තවත් ජන හමුවක් නුවර උඩුතුම්පුර ප්‍රදේශයේ දීප පැතුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන්. 2015 න් පස්සේ ඇතිවෙච්ච රජය සංවර්ධනයේ අත්තිතෙව්වා. විශේෂම නුවර යන අධිවේගී මාර්ගයේ අපේ කාලේ පටන් ගත්තා. කරුමෙට අපි පරාදුනායින් පස්සේ ඒ කට්ටියට නුවර අමතක වුණා. සමහර මන්ත්‍රීවරුන්ට කොන්ත්‍රාත්තු දීලා ඉතින් ඒ මන්ත්‍රීවරු කොටස් තමයි දැන් හදන්න තියෙන්නේ.
එයාලා ප්‍රමාද කරලා තිනවා. දැන් ඒකත් හදලා ඉවර කරලා මනි දැන් තයි මනින් අනිත් නුවර පාර ආරම්භ වෙනවා. බැංකුවකින් ණයක් ලබා ගැනීමට යම් කර්මාන්තයක් ආරම්භ කිරීමට නම් විශේෂ වැඩපිළිවෙලක් සකස් විය යුතු තියෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඉන්න බැංකුවලටත් මහා බැංකුවෙන් උපදෙස් ලැබිය යුතුයි. වඩාත් සරල ක්‍රමවේදයක් අනුගමනය කර මේ කාන්තාවන්ට විශේෂ වැඩසටහනක් ණය මුදලක් තමන්ගේ සංවර්ධන කටයුතු ස්වයන් රැකී ආරම්භ කරන්නට කර්මාන්ත ආරම්භ කරන්නට ලබා දීම පියවර ගැනීමට අපි බලාපොරොත්තු වෙනවා. අපි රැකී අවස්ථාවන් නැති වෙන විදිහේ වැඩපිළිවෙළ කර්මාන්ත ඒ වගේම විනත් යෝජනා ක්‍රම අපි ආරම්භ කරනවා. අද ඒ තුල තමයි රැකී අවස්ථාවන් අපි ඇති කරන්නේ. අද අපි උපාධිධාරී ආපු ගමම ජනාධිපතිවරයා කියව උපාධිධාරී සියලු දෙනාටම රැකියා දෙන්න ඕන කියලා. අපි දුන්නා මැතිවරණ නීතිය අනුව කොමිසම එක තාවකාලිකව ඔවුන්ට වැඩ දෙන්න එපා ගෙදරට වෙලා ඉන්නේ කියලා. කොමසාරිස්තුමා. ඉතින් ඒකට ගරු කරලා යාලා ගෙදර ඉන්නවා. හැබැයි පඩිය ලැබෙනවා මං හිතන්නේ සමහරුන්ට. වැඩ බාරගත්ත අය ඉස්සෙල්ලා ගිහිල්ලා. මං හිතන්නේ පළවෙනි වතාවට රැකියා ලක්ෂයක් එක පෑම් පාරෙන් ලැබෙන එකම අවස්ථාව මේ අවස්ථාවයි කියලා තමුන්වන්සලට මතක් කරන්න. රට තුල සංවර්ධනය කිරීම ेमदासन සමත් වෙච්ච මිනිස්සයා මේ රට දෙකට කඩන එක ඉතරම්ම පුදුම වෙන්න ඕන නෑ. ඔහුගේ ප්‍රතිපත්ති මාලාවත් තියෙන්නේ ප්‍රතිපත්ති මාලාවත් අතර සමානතාවයක් තියෙනවා කියන එකයි අපි කියන්නේ. ඒ නිසා මේවා පිළිබඳව අවබෝධයකින් යුක්තව අපි කටයුතු කරන්න ඕනේ කියන එක අපි මතක් කරන්න ඕන. තම රජයක් යටතේ බුද්ධ ශාසනය වෙනුවෙන් කැප වෙන බව සමගිය ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ කොළඹ පැවති වැඩසටහනකට එක් වෙමින් සමගිය ජනබලවේගයේ ත්‍රිනිකායික භික්ෂු පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් සංඝ සමුළුව ඊයේ පසුරුවේ කොළඹ දීප වැතුණා. මෙම සමුළුව සමගිය ජනබලවේග නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් සියම් මහා නිකායේ කොළඹ දිසාවේ ප්‍රධාන සංඝ නායක අරම ධම්මතිලක නායක හිමියන්ගේ මූලාසනෙන් සමගිය ජනබලවේගයේ ත්‍රිනිකායික භික්ෂු පෙරමුණේ අනුශාසක සභාපති පිළියන්දල සංකල්ප විහාරයේ විහාරාධිපති පූජ්‍ය උග්ගොඩ ධම්මිඳ හිමියන් සහ සමගිය ජනබලවේගයේ ත්‍රිනිකායික භික්ෂු පෙරමුණේ ප්‍රධාන අනුශාසක පූජ්‍ය මතුරට ධම්මාලංකාර හිමියන්ගේ අනුශාසකත්වයෙන් සහ එම පෙරමුණේ ජාතික සංවිධායක දැරණියගල ප්‍රාදේශීය ශාසනාරක්ෂක බලමණ්ඩලයේ නියෝජ්‍ය ලේකකාධිකාරී දැරණියගල ශ්‍රී ග්‍රාමබෝධි විහාරාධිපති පූජ්‍ය කෝට්ටේ විදුරකිත්ති හිමියන්ගේ සංවිධානයෙන් සිදු කෙරුණා. ලොකුට කතා කරා. මම වගකීමෙන් කියන්න කැමතියි. සංස්කෘතික අරමුදලේ අරමුදල් සියල්ලක්ම අපි යොමු කර දෙන්නේ ආගමික සිද්ධාස්ථාන සංවර්ධනය කිරීමටත් ඒ වගේම මේ සිද්ධාස්ථාන සංවර්ධනය කිරීමේදී මේ රාජ්‍ය ආයතන හරහා එම වැඩ කටයුතු කිරීමත් මොනම ආකාරයකින්වත් අපි වෙනත් වැඩ කටයුතු වලට ආගමික නොවන වැඩ කටයුතු වලට සංස්කෘතික නොවන වැඩ කටයුතු වලට එක රුපියලක්වත් වැය කරලා නැහැ. මම ලෑස්ති ඕනම අවස්ථාවක කවුරු හරි ප්‍රශ්න කරනවා නම් වසරක පමණ කාලයක් තුල සංස්කෘතික අමාත්‍යංශයේ නායකත්වයෙන් සංස්කෘතික අරමුදලෙන් අපි ඉෂ්ට කරපු සේවාව පැහැදිලිව එළි දක්වලා ඒ වගේම අපි සූදානම් ඊට පෙර කාලවකවානුවලදී සංස්කෘතික අරමුදලේ මුදල් ආගමික නොවන වැඩ කටයුතු වලට යොදාගෙන තිබෙන ආකාරය ගැන හොඳ පැහැදිලි කිරීමක් කරා. අද රටේ වැසී තිබෙන විහාරස්ථාන නැවතත් වරක් ආරම්භ කරන්නට ජාතික වැඩසටහනක් රට තුල ජාති ભેදය ජාති වාදය ආගම් ભેදය ආගම් වාදය නිර්මාණය කිරීම සාමත්ම නුසුසු ක්‍රියාවක් හැටියටයි මම දකින්නේ. එතුමා තරම් පන්සල් වලට දෙයක් පූජා කරන්න බිහිවෙච්ච නායකයෙ මට නම් මුණ ගැහිලා නැහැ. එතුමාගේ සලස්මක් තිබුණා පන්සල් වලට පුංචි සංඝවාසයක් හදලා දෙන්න. අපේ රට වෙනුවෙන් උදාර සේවාවක් කරන්න ඒ වගේම අහිංසක මිනිස්සුන්ගේ දුක හඳුනන නායකයෙ එතුමා මං හිතන්නේ කනපත් පතත් බෙදා දෙන්න ආසාවක් තියෙන නායකයෙක්. අපිට මහජන යාත්‍රා ලේබලයක් තිබුණා අපි සිංහල බෞද්ධකමට වැඩිය සලකන්නේ නැහැ කියලා. ඒ චෝදනාවෙන් ගැලවිලා ගිහිල්ලා අපිත් මේ රටට ආදරය කරන සිංහලකමට බෞද්ධකමට ගෞරව කරන ආදරය කරන පක්ෂයක් කියලා අපි යලිත් වතාවක් ජනතාව අතර ශක්තිමත් වේක ප්‍රකාශ කරන්න ඕනේ. යලි වතාවක් අපි
පරණ විදිහටම මේ තිබුණේ අපේ කීර්තිය ගෞරවය ඒ වගේම ඔබ වහන්සේලා එක්ක තිබුණ සම්බන්ධය වැඩි දියුණු කරන්න කියලා. දැන් ඒකට තමයි අපි මේ සූදානම් වුණේ. මේ රටේ මේ ශාසනික උරුමය ඉහළින්ම ඔසවා තබන්නට ඉදිරියට ගෙන යන්නට සමගි ජන බලවේගයත් එයි නායක සජිත් ප්‍රේමදාස මැතිතුමා කැප වෙනවා. වත්මන් ආණ්ඩුව කොරෝනා වෛරසය පාලනය නොකිරීම හේතුවෙන් මෙරට කාන්තාවන්ට රැකියා අහිමිවීමේ තත්ත්වයක් උත්කත වී ඇති බව එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අක්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. එය අද පෙරබ්‍රුවේ සිරිකොත පක්ෂ මුලස්ථානයේ පැවති සම්මන්ත්‍රණයකට එක්වමින් ලක්මණිතා සංගමයේ විසින් පවත්වනු ලැබූ සම්මන්ත්‍රණයක් එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්ුණා. ඒ සිරිකොත පක්ෂ මූලස්ථානයේදී කොරෝනා වෛරසය පාලනය කරනවම විතරයි ආර්ථිකය හදන්න පුළුවන්. ආර්ථික හැම එක්කෙනාටම බලපානවා. ඒ දැන් එන වාර්තා හැටියට වැඩියෙන් බලපාන්නේ කාන්තාවන්. රැකියා නැති වෙන්නේ කාන්තාවන්. බලන්න අපේ ප්‍රධානම මාර්ගය ඇඟලුම් කර්මාන්ත. අද ඇඟලුම් කර්මාන්ත වැහිලා කාන්තාවන්ට තමයි රැකියා නැති වෙන්නේ. මැද පිළිදිග කාන්තාවන්ට ආපෝ රැකියා නැති වෙලා තියෙනවා. මේ ප්‍රධාන අංශ දෙකක්. අන්න ඒ නිසා තමයි අපි කියන්නේ අපේ ප්‍රධාන ප්‍රශ්නේ කොරෝනාවයි ආර්ථිකයයි. ආර්ථිකය ගොඩගත්තාම අපිට පුළුවන් ඒ කාන්තාවන්ගේ ප්‍රශ්නත් විසඳගන්න. ඒ සමහර කාන්තාවන්ට අපිට පුළුවන් ඇඟලුම් කර්මාන්තේ ඉන්නේ කාලකින් පස්සේ පිට වෙලා යනවා. එතන ඉවත් වෙනවා නම් හොඳ වන්දියක් ලබා දෙන්න. විශේෂයෙන්ම නව කෘෂි තාක්ෂණය පදනම් කරගත් කෘෂි කර්මාන්තය ආරම්භ කරනවා. තමන්ට අක්කර භාගයක් කාලක් හරි තිබුණත් අපිට පුළුවන් ඒකට ආධාර උපකාර කරලා අපි එකතු කරගන්න. විශේෂයෙන්ම කුඩා වනාන්තර අක්කර භාගයක් වගා කරොත් මුදල් දෙනවා. අක්කර භාගයක් අක්කරයක් කාටද කරන්න බෑ. කාන්තාවන්ට එකතු කරන අක්කර දෙක තුන කරන්න පුළුවන්. කොරෝනා කාලේ තව ප්‍රශ්නයක් ඇති වුණා. කාන්තාවන්ට විරුද්ධ ප්‍රචණ්ඩ ක්‍රියා වැඩි වුණා. එහෙනම් කාන්තාවට විරුද්ධ ප්‍රචණ්ඩ ක්‍රියා පාලනය කරන එකත් අපේ අවධානය යොමු කරන්න තියෙන කාරණා. මෙන්න මේකයි අපේ අලුත් වැඩසටහන. කොරෝනා දෙවැනි රැල්ල මැඩ පැවැත්වීමට රජයේ කිසිදු වැඩපිළිවෙලක් නොමැති බව ජාතික ජනබලවේගයේ මාතර දිස්ත්‍රික් අපේක්ෂක සුනිල් හඳුන්නැති මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ මාතර ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින්. මේ කොරෝනා වසංගතය ඇවිල්ලා දෙවෙනි මෙහෙයුමක් එනවලු මේකේ දෙවෙනි මොකද රැල්ල. දැන් දෙවෙනි රැල්ලට මූණ දෙන්න රජයේ සූදානම් වෙන්න එපා. දැන් වෙලා තියෙන්නේ මොකක්ද? ඇමතිතුමියන්ට ඡන්දෙ. වෙනදා උදේ පාන්දර හැමදාම ලස්සන මූණ නේද? ටීවී එකේ පේනවා. සෞඛ්‍ය ගැන කියනවා එළියට බහින්න එපා. ගිය ඇතුළට වෙලාම ඉන්න. ලයිට් බිල ගෙවන්න යන්න එපා. අපි ගෙවන්නම්. ඕගොල්ලොන්ට තියෙන කාලා බීලා ගෙදරට වෙලා ඉන්න කියලා කිව්වා නේද? පළවෙනි රැල්ල එනකොට අපිත් හැමදාම දැක්කේ සෞඛ්‍ය ඇමතිතුමියගේ රැල්ල. ඉතින් ජනතාව කල්පනා කළා අනේ ෂෝක් පින් ඇති ඇමතිතුමිය ඇවිල්ලා කියනවා ලීසින් ගාස්තු ගෙවන්න යන්න එපා. පාරට බහින්න එපා. කොරෝනා බෝවෙයි. දැන් මොකෝ කියන්නේ? දැන් දෙවෙනි රැල්ල සෞඛ්‍ය ඇමතිතුමිය හොයාගන්නත් නැහැ. දැන් PHI මහතුරු අයින් වෙලා. කරන්න දෙන්නේ නැහැ. ආරක්ෂක නිලධාරීන්ට ආරක්ෂාවක් නැහැ. මේ මිනිස්සු ගෙදර යනකොට බෝ වෙනවා. ඒගොල්ලන්ට නිවාඩු දෙන්නේ නැහැ. දැන් රාජ්‍ය සේවය අකල් බකල් වෙලා. දැන් කොරෝනා වගේම තමයි. හිටපු ගමන් බෝ වෙනවා. හිටපු ගමන් නැහැ වෙනවා. රාජ්‍ය නිලධාරීන් දුර්වල වෙනවා. අධෛර්ය වෙනවා. අකර්මණ්‍ය වෙනවා. ආණ්ඩුව අද ගන්න තීරණේ හෙට වෙනස් කරනවා. මේ තුනෙන් දෙක හදාගන්න කලින් මෙහෙම නම් තුනෙන් දෙකක් හදාගත්තට පස්සේ කොහොම වෙයිද? අද එක්සත් ජාතික පාක්ෂිකයට ගමේ බලනකෝ කැන්වසින් එන කෙනෙක් නැහැ. ඇවිල්ලා ප්‍රතිපත්තියක් කියන්නේ නැහැ. වැඩපිළිවෙලක් කියන්නේ නැහැ. සලස්මක් නැහැ. ඡන්දේ දුන්නත් ආයි ආපිට කැරකිලි වෙලා ගඟට ඉනි කැපුවා වගේ ආයි ආණ්ඩුවටම හේතු වෙනවා. රෑ වැටුණ වෙලේ S2 අරගෙන ගිහිල්ලා දවල් වැටේ. සමහරු වැටෙනව නෙමෙයි වලට පනිනවා. අන්න එතනට අහු වෙන්න එපා කියලා අපි මේ රටේ ජනතාවගෙන් ඉල්ලන්නේ. බෙවර මහමැතිවරණයෙන් පසු ශක්තිමත් ආණ්ඩුවක් බිහි කිරීම සඳහා කිසිදු පාර්ශ්වයක සහාය අවශ්‍ය නොවන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කළුතර දිස්ත්‍රික් අපේක්ෂක විදුර වික්‍රමනායක මහතා පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් මෙම මාධ්‍ය හමුව සඳහා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ගම්පහ දිස්ත්‍රික් අපේක්ෂක සිසිර ජයකොඩි මහතාද සහභාගී වුණා. එළඹෙන මහමැතිවරණින් අනිවාර්යයෙන්ම පෝට්ටුව ජයග්‍රහණය කරනවා වගේම අපි බලාපොරොත්තු වෙන්නේ ශක්තිමත් ආණ්ඩුවක් නිර්මාණය කිරීම. විශේෂයෙන්ම කොර ගහන හෝ එහෙම නැත්නම් යදින්න වෙන ආණ්ඩුවක් නෙමෙයි. ඒකෙන් අදහස් වෙන්නේ අපිට බලයක් නැති රජයකින් බලාපොරොත්තු වෙච්ච දේවල් ඉෂ්ට කරගන්න අමාරු වෙනවා වගේම සිද්ධ වෙනවා සමහර තවත් සමහර කණ්ඩායම් සම්බන්ධ කරගන්න ආණ්ඩුවක් බාණ්ඩ ශක්තිමත් කරන්න. ඔබ අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ දු ආකාරයකින් එවැනි තත්වයකට යන්න. මේ වන විට ජනතා ප්‍රසාදයේ පොහොට්ටුව වෙතත් ජනාධිපතිතුමා සහ අගමැතිතුමා වෙතත් තියෙන නිසා අපි විශ්වාස කරනවා ජනතාව ඉතාමත්ම ශක්තිමත් ආණ්ඩුවක්
ऐतिहासिक सिद्धस्थान अंतवादी खाली खंडायम वट अवश्य पारदि यटकरंड दोसर करंड इडकट दुन्न ए खंडायम अद हीनेन किल्ला मरला तोण देने के मे कुरनेगल सिद्धिया अल्लगेन अपिताम खनगाट वेनो अनि ए वगेम एवन इदिकिरी एम सज्जाति पक्ष काल परिच्छेदे तुल सज्जाति पक्षे प्रादेशीय देशपाल नायकिंगे अनुदनु मत सिद्धु करपु अनवसर इदिकिरी विशेषत्वय के निसा मेवेनि बोलंद बोल කරුණු මත තමයි අද එක්සත් ජාතික පක්ෂයට සහ එම් බිඳී ගිය කොටස් වලට අද කටයුතු කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. බහමතිවරණයේ පැවැත්වීමේ වුණ උවමනාව මත රටේ පවතින කොරෝනා වසංගතයේ සැබෑ තත්වය රටට හෙළි නොකර ජනතාවගේ ජීවිත බිල්ලට නොදෙන්නයි සමගිය ජනබලවේගයේ ජාතික ලයිස්තු අපේක්ෂක මයන්ත දිසානායක මහතා පවසනවා. යද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් पवित्र वन्य राज्य मेथिनियम प्रकाश करो कोरोना उदूर न्याय किया अगमेतुमा प्रकाश करो कोरोना वसंगत न्याय किया देवनी राय लक न्याय किया बसिल राजपक्ष मेतुमा प्रकाश करो मेरठे देवनी राय लक नेत किया नमूत ऐ नंग सदीप प्रेमदास मेतुमा गे फाइल मेडल डिस्ट्रिक्ट के तुलती है रश्म टीक राज्य विसिंग अवलंगु कराने अभी राज्य इलास्टिन्ने अत्त किया मेरठे जनता वोट ऐतिहाती जनगांड දේශපාලන වේදිකාවේ පළමු අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. කොරෝනා වෛරසයට වඩා මනාප වෛරසය බයඩකයි. ප්‍රාර්ථනා කරනවා ඔබටත් ඔබේ දරුවන්ට අගෝස්තු 5 වෙනිදා ගන්න තීන්දුවෙන් බයක් නැතුව පයක් තියන්න පුළුවන් රටක් හදාගන්න පුළුවන් වෙයි කියලා. අසමත් පාලනයක් දැන් වෙනස් කිරීම සඳහා මැතිවරණයක් ඇවිල්ලා තියෙනවා. මේ වෙනකොට මාස 8ක් ගිහිල්ලා ඒ දුන්න පොරොන්දු එකක්වත් ඉටු කරලා තියෙනවද මිත්‍රවරුනි? අද ජනතාවට බඩු මිල එන්න එන්න වැඩි ගිහිල්ලා. එදා එක්සත් ජාතික පක්ෂය දීපු සහන කිසිම දෙයක් නැහැ ඔක්කොම කප්පාදු කරලා. අද මේ ආණ්ඩුව දුර්වල ආණ්ඩුවක් බවට පත් වෙලා. මගේ අපේ ඒ කින ටික කරගත්තොත් එහෙම මේක ශ්‍රී ලංකාව කියන නම අයින් කරලා දිව්‍ය ලෝකය කියලා දාන්න වෙනවා. ඒ තරම් වැඩ කොටසක් කරන්න තමයි ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදිරිපත් කරලා තියෙන්නේ. අද ආණ්ඩුවට ගෙවල් වලට ගිහිල්ලා කියන දෙයක් නැහැ. ජීවන බරාඩු කෙරුවද, රට ආරක්ෂා කෙරුවද, රැකී රක්ෂා දුන්නද ආණ්ඩුව ෆේල්. අපිට ආණ්ඩුවක් පිටවන්න පුළුවන් ආසන සංඛ්‍යාවක් අපිට ලැබෙනවා. ආර්ථිකය කඩාවැට්ටීමත්, ජාතික සම්පත්තික කුණකොල්ලයට විකිණීම යන කරුණු කාරණා පිළිබඳව රටේ ජනතාවට විශාල ගැටලුවක් තිබුණා. පසුගිය යහපාලන රජයේ හෙවණැල්ලක්වත් නැවත රටට ඇතුල් නොවෙන්න රටේ ජනතාව අපේක්ෂා කරනවා. කණ්ඩායම වංකයි. කලපුරුද්දක් දැකපුරුද්දක් තියෙනවා. පොහොට්ටුවේ කට්ටිය මරා ගන්නෝ. අපේ පක්ෂය ඇතුලේ එහෙම ගැටුමක් නැහැ. UNP එකට වැඩ කරපු අය එයාලට නායකත්වයක් නැති හින්දා ක්‍රමානුකූලව අපිත් එක්ක දේශපාලනය කරන්න එකතු වෙනවා. අවුරුදු 4.5ක් ආණ්ඩුව කරපු අය ආණ්ඩුව නැති වුණාට පස්සේ අරක දෙන්නම් මේක දෙන්නම් කිව්වම ජනතාව පිළිගන්නේවිද? පයින්න බලාගෙන සෙට් එකක් දෙපැත්තෙම ඡන්දෙල්ලනවා. මහින්ද මහත්තයාගේ පැත්තෙන් ඡන්දෙල්ලුවයි කියලා ඔක්කොම ජාතීන්
අලියයි විතරයි. එහෙනම් නියමයි එක්සත් ජාතික පක්ෂයේ මෙතන තියෙන්නේ. මේ රටේ මිනිස්සුන්ට හොඳට නිදා ගන්න අවශ්‍යයි. අද රට ඉල්ලා හිටින්නේ නොනිදන රටක් නෙවෙයි. නයිට් ක්ලබ් ආර්ථිකයක් ගැන තමයි තුමලා මේ කතා කරන්නේ. එහෙම රටක් අපට ඕනේ නැහැ. එහෙම සංස්කෘතියක් අපට අවශ්‍ය නැහැ. ඩීඑස් සේනනායක, ඩඩි සේනනායක, සර් ජෝන් කුතලා, රණසිංහ ප්‍රේමදාස, ඩීබී විජේතුංග, ජයා ජයවර්ධන මේ හය දෙනා මිටි අවුරුදු 47යි. අවුරුදු 26 රනිල් වික්‍රමසිංහ නායකයා. එක පාරක් දුන්න අගමැතිව වදියා ගන්න බෑ. කියන්න කෙසේ කිව්වත් අසන්න සීබුද්ධියෙන් ඇසිය යුතුයි. අපේ තියෙන ඉදිරි දැක්මක් මිනිස්සු උගත් දැක් දේශපාලඥයන් වශයෙන් වගකීමෙන් කතා කරන එක හොඳයි කියන එක තමයි මට කියන්න තියෙන්නේ. එක්සත් ජාතික පක්ෂය කල යුතු වන්නේ ආණ්ඩුවක් පිහිටවීම සඳහා බලය ඉල්ලන එක. නායකත්වයට මරා ගන්න, සිරිකොතන මරා ගන්න, කොළපාටන මරා ගන්න, අලියට මරා ගන්න තත්ත්වෙට පත් වෙලා තිබෙනවා. අලියාගේ ප්‍රශ්නයක් නැහැ. අපි ඇද්දවව මාරු කරනවා පස්සෙන් දැන් පස්සේ. සිරිකොත කියන්නේ මේ ජනතාවට අයිති දෙයක්. අපි මේ සාධාරණත්වය ජනතාවට කරලා දෙන්න තමයි මේ ඉදිරිපත් වෙලා තියෙන්නේ. අපි උදලට ගන්නත් බෑ. අපි යාට බයත් නැහැ. කුරුණෑගල රාජධානි සමයට අයත් පුරාවිද්‍යා වටිනාකමක් සහිත ගොඩනැගිල්ලකට හානිය සිදු කිරීම සම්බන්ධයෙන් වන ගැටලුවට නිසි විසඳුම් ලැබේවායි ප්‍රාර්ථනා කරමින් අද පෙරවරුවේ දේවකණ්ඩ ලව්වක් පැවැත්ුණා. 13 වන සියවසට අයත් කුරුණෑගල රාජධානි සමය පැවති වෝනික බාහු රජුගේ රාජසභා මණ්ඩපයට හානි සිදු කිරීම සම්බන්ධයෙන් මෙවැනි විට දේශපාලන වේදිකාවේ දැඩි ලෙස කතාබහට ලක්වනවා. පුරවිද්‍යා වටිනාකමක් සහිත මෙම ගොඩනැගිල්ලට හානි සිදු කිරීම සම්බන්ධයෙන් විරෝධය පළ කරමින් පසුගියදා කුරුණෑගල නගර මැදේ විරෝධතාවක්ද පැවැත්ුණා. මෙම ගොඩනැගිල්ලට හානි සිදු කිරීම සම්බන්ධයෙන් මහ සංඝරත්නයේද දැඩි විරෝධයක් එල්ල වුණා. මෙම ගොඩනැගිල්ලට හානි සිදු කිරීම සම්බන්ධයෙන් සුවපිනීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් පසුගියදා කමිටුවක්ද පත් කරනු ලැබුවා. පුරවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් සෙන්රත් දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් අදාළ කමිටුව මෙම ගොඩනැගිල්ලට හානි සිදු කිරීම සම්බන්ධයෙන් සොයා බැලීමට පසුගියදා කුරුණෑගලට පැමිණියා. අදාළ කමිටුව මෙම ගොඩනැගිල්ල සම්බන්ධයෙන් නිර්දේශ ඇතුළත් වාර්තාවක් අග්‍රාමාත්‍යවරයාට බාර දීමට කටයුතු කරන බවයි එහිදී සඳහන් කළේ. බලාපොරොත්තු වෙනවා ඉතාම ඉක්මනින්. මං හිතන්නේ බොහෝ වෙලාවට අපිට අඟහරු ආදර පෙර මේ වාර්තාව ගරු අග්‍රාමාත්‍යතුමා විතර පිළිකන්තු මාර්ගයෙන් ඉදිරිපත් කරන්න පුළුවන් වෙයි කියලා. මේ අතර මෙම ගොඩනැගිල්ලට හානි සිදු කිරීම සම්බන්ධයෙන් වන ගැටලුවට නිසි විසඳුම් ලැබේවායි ප්‍රාර්ථනා කරමින් අද පෙරවරුවේ ගලේ බණ්ඩාර දේවාලයේදී දේව කණ්ඩලව්වක් සිදු කරනු ලැබුවා. ඒ සමගි ජනබලවේගයේ කුරුණෑගල දිස්ත්‍රික් අපේක්ෂකින් වන අශෝක් අබේසිංහ, නලින් බණ්ඩාර සහ ජේ.සී. අලවතෝල යන මහත්වරුන්ගේ ප්‍රධානත්වයෙන් ගලේ බණ්ඩාර දෙවියන්ගෙන් අපි ඉල්ලා සිටිනවා මේ අසාධාරණය කරපු මේ වටිනා පුරාවිස්තා පුරාවිද්‍යා ස්ථාන විනාශ කරපු අයට ඒ අයට දඬුවම් කරන්න කියලා. පුරාවිද්‍යා ආඥාපනත තියෙන්නේ මේ සංස්කෘතික උරුමයන් ආරක්ෂා කිරීමට. එසා මේ පවතින රජයක් ඒ සංස්කෘතික උරුමයන් විනාශ කරනවා නම් ඒ රජයේ බලධාරීන් මේ සංස්කෘතික උරුමයන් විනාශ කරනවා නම් රටේ ජනතාවගේ යුතුකමක් තියෙනවා මේ ගැන පෙළගැහිලා රටේ ජනතාවට මේ අවදි කරන්න. ඒ වගේම ස්වාමීන් වහන්සේලා දැන් සියලු දෙනා මේ ගැන පෙළගැහිලා තියෙනවා මේ පිළිබඳව. තවම රජයේ නිහඬ වෙලා තියෙනවා මේ විනාශ කරපු අයට දඬුවම් කරන්න. දැන් එක එක කොමිෂන් පත් කරගෙන මේක යටගහමින් යන තත්ත්වයක් තියෙනවා. ඒ නිසා අපි විශේෂයෙන් රජයෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම සියලු රටේ ජනතාවෙන් ඉල්ලා සිටිනවා මේ ගැන පෙළගැසෙන්න. දැන් දින 10ක් විතර ගිහිල්ලා තියෙනවා. ඉතාමත් කුරුණෑගල තියෙන වටිනාම පුරා වස්තුව විනාශ කරලා නගරාධිපති ඇතුළේ කණ්ඩායම මේකට පිටිපස්සෙන් ඉන්නවා තමයි ඇමතිවරු. ඒ නිසා මෙතන ඇත්තටම කරලා තියෙන්නේ දෝෂර් කිරීම තුළ මෙතන තිබුණු පුරා වස්තු හොරා ගැනීම කියන එක දැන් පැහැදිලි. අද පුරා වස්තුවක් තියෙන ස්ථානයක නෙමෙයි තමන්ගේ ඉඩමක වළක්කාරුවක්. ඒතරත් කියනවා පුරා විද්‍යාවට මේ පැමිණිල්ලක් කරොත් ඉස්සල්ලාම කරන්නේ දින 14ක් විශේෂයෙන්ම ඒ නීතිය අනුව රිමාන්ඩ් කරලා තමයි කතා කරන්නේ. එහෙනම් අද තව වෙනකන් මේ නගරාධිපතිගෙන් ප්‍රශ්න කරලත් නැහැ. දැන් රජවරුන්ගේ පැටිකිරි හොයන එක නෙමෙයි කරන්න ඕනේ මේ පුරාවිද්‍යා භූමියට අත දීපු අයට දඬුවම් කරන එක. මේ තරත් ජාතිවාදී අවස්සලා ආගම්වාදී අවස්සලා ජනතාව වෙන පැත්තකට තමයි තල්ලු කරන්න හදන්නේ. අපි පැහැදිලිවම පෙනී සිටිනවා මේ පුරාවිද්‍යා සංහාරය ගැන. මේ භූමියේ සියලු දේවල් වසර 700ක් පරණ නැහැ. මෙතන පහුගිය කාලයක නොඑක් ප්‍රතිසංස්කරණ වෙලා තියෙනවා. ආරක්ෂා යුතු ස්ථානයක්, සංරක්ෂණය කරන්න ඕන ස්ථානයක්. මේ අතර කුරුණෑගල නගරසභාවේ නගරාධිපති තුෂාර සංජීව මහතාද කුරුණෑගල පැවති මාධ්‍ය හමුවකට එක්වමින් මෙලෙස අදහස් පළ කළා. එදා කිව්ව වගේම අදත් කියන්නේ මේක දෙවන බුණක බහ රජතුමාගේ රාජසභාව නෙමෙයි. මේක ඉංග්‍රීසි යුගයේ තනපු ගොඩනැගිල්ල. දැන් මේක බුණක බහ රජතුමාව දේශපාලනයට යොදාගෙන කටයුතු කරනවා. ඒක අපි කනගාටු වෙනවා. මේක එහෙම තියෙනවා නම් මේක පුරාවිද්‍යාව ගැසට් කරලා තියෙනවා. මම අභියෝග කරනවා පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවටත්
අපි මන්ත්‍රීවරු ඒ අයටත් අපි අභියෝග කරන පුළුවන් නම් පෙන්වන්න මේක දෙවන බුණකබාහු රජතුමාගේ රාජසභාවයි කියලා කියන බැගසට් පත්‍රය. මේ අතර කුරුණෑගල රාජධානි සමයට අයත් පුරවිද්‍යා වටිනාකමක් සහිත බුණකබාහු රජතුමාගේ රාජසභා මණ්ඩපය කඩාදැමු වේයයි චෝදනා කරමින් බලපිටිය ප්‍රාදේශීය සභාව ඉදිරිපිටදී අද උද්ඝෝෂණයක් පැවැත්වුණා. ඒ බලපිටිය ප්‍රාදේශීය සභාව නියෝජනය කරන එක්සත් ජාතික පක්ෂයේ සහ සමකී ජනබලවේගයේ මන්ත්‍රීවරුන්ගේ ප්‍රධානත්වයෙන් ගම්පහ ප්‍රදේශයේ උපකාරක පන්ති ගුරුවරයෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වී තිබෙනවා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වී වැලිසර නාවික හමුදා කඳවුරේ ප්‍රතිකාර ලැබමින් සිටි සියලුම නාවික හමුදා සමාජිකයන් සුවය ලබා තිබෙනවා. COVID-19 වෛරසය ආසාදනය වූ රෝගීන් දෙදෙනෙකු පිළිබඳව පසුකියදා ගම්පහ ප්‍රදේශයෙන් වාර්තා වුණා. ඉන් එක් අයෙකු කඳකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ උපදේශකවරයෙකු වන අතර අනෙක් පුද්ගලයා ඔහුගේ රියදුරා ලෙස සේවය කළායෙක්. ඒ අනුව අදාළ ආසාදිතයින්ගේ ආශ්‍රිතයින් PCR පරීක්ෂණ සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කළ අතර එහිදී අදාළ රියදුරා සමීප සම්බන්ධතා පැවැත්වූ ඔහුගේ ඥාතියෙකුට වෛරසය ආසාදනය වී ඇති බවටයි තහවුරු වී ඇත්තේ. එම පුද්ගලයා ගම්පහ ප්‍රදේශයේ භෞතික විද්‍යා ගුරුවරයෙකු වන අතර ඔහු අර්ධරාජ්‍ය පාලනය යටතේ ක්‍රියාත්මක වන පාසලක ගුරුවරයෙක්. මෙම පුද්ගලයා භෞතික විද්‍යා උපකාරක පන්තිද පවත්වා ඇති අතර ඔහු ආසාදිතයෙකු ලෙස තහවුරු වීමත් සමග ඔහුගේ ආශ්‍රිතයින් සියලු දෙනාගේ PCR පරීක්ෂණ සිදු කිරීමටත් නිරෝධායන කටයුතු සඳහා ඔවුන් යොමු කිරීමටත් සෞඛ්‍ය අංශ පියවර කරනු ලැබුවා. ඒ අනුව ඔහු සේවය කළ පාසලේ සිසුන් 52 දෙනෙකුගේ සහ ඔහුගේ ආශ්‍රිතයින් 100 දෙනෙකුගේ PCR පරීක්ෂණ සිදු කර ඇති අතර එහිදී ඔවුන් හට වෛරසය ආසාදනය වී නොමැති බවට තහවුරු වී ඇති බවයි ගම්පහ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය සුභාෂ් සුබසිංහ මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. හෝමාගම ප්‍රදේශයෙන්ද COVID-19 වෛරස් ආසාදිතයින් හමු වීමත් සමග ඔවුන්ගේ ආශ්‍රිතයින් 65 දෙනෙකුගේ PCR පරීක්ෂණ ඊයේ දින සිදු කෙරුණා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වී ප්‍රතිකාර ලැබූ නාවික හමුදා සමාජිකයින් සියලු දෙනාද පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. පසුගිය අප්‍රේල් 22 දින සිට නාවික හමුදාව තුළ COVID ආසාදිත සමාජිකයන් 906 දෙනෙක් වාර්තා වී තිබුණා. මේ වන විට ඒ සියලුම පුද්ගලයන්ගේ ශරීරයන් තුළ මෙම වෛරසය නොමැති බවට PCR පරීක්ෂණ මගින් තහවුරු වෙලා තිබුණා. ජූලි 8 වෙනිදායින් පසු COVID ආසාදිත කිසිදු නාවික පුද්ගලයෙක් මේ වන තෙක් වාර්තා වී නැහැ. මෙම කාලය තුළ නාවික හමුදාව තුළ PCR පරීක්ෂණ 15,598ක් සිදු කර තිබෙනවා. මේ අතර මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය ආරම්භ කර ඇති වෘත්තීය ක්‍රියාමාර්ගයට තවත් වෘත්තීය සංගම් 18ක් සහය පළ කර තිබෙනවා. ඒ අතරට සමස්ත ලංකා ඩෙංගු මර්ධන සහායකින්ගේ සංගමයද ඇතුළත්. ජාතික ආරක්ෂක ප්‍රමිතීන්ට අනුකූලව නවීනතම තාක්ෂණික අංගයන් සමග නිපදවන ලද ගුවන් මගින්ගේ ගමන් මළු පරීක්ෂා කරන උපකරණ සහ ඒ හා සම්බන්ධ තවත් උපාංග රැසක් බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තුඩුබලට හඳුන්වා දීම පසුකීදා සිදු කෙරුණා. ඒ ගුවන් තුඩුබල හා ගුවන් සේවා සමාගමේ සභාපති විශ්‍රාමික මේජර් ජෙනරාල් GA චන්ද්‍රසිරි මහතාගේ ප්‍රධානත්වයෙන් නැවත මේ ජාත්‍යන්තර ගුවන් තුඩුබල ආරම්භ කරාට පස්සේ ඒ සඳහා පාවිච්චි කිරීමට අපි තවත් එක්ස්රේ යන්ත්‍ර 6ක් ලංකාවට ගෙන්වන්න ලැබුවා. මේ එක්ස්රේ යන්ත්‍රවල මීට ඉස්සරට තියෙනවට වඩා හුඟක් පහසුකම් එකේ එසේම එම සියලුම බඩු බාහිර ආදී හරියාකාරව පරීක්ෂා කිරීමට අවශ්‍ය පහසුකම් සහ එක්කම එක්ස්ප්ලෝසිව්ස් ලංකාව ගෙනාවොත් ඒවත් පරීක්ෂා කිරීම සඳහා අවශ්‍ය පහසුකම් මේ ලන්ත්‍රයේ තිබෙනවා. ඩවලපිටිය බාපකන්ත ප්‍රදේශයේ වගා භූමියක සතුන් දඩයම් කිරීම සඳහා දඩයම්කරුවන් විසින් අටවා තිබූ මන්දකට හසුවේ අවුරුදු 7ක පමණ වයසැති පැන්තරා පාදුස් වර්ගයේ කොටි දෙනුවක් මියගොස් තිබෙනවා. නාවලපිටිය පොලිස් වසමට අයත් මාපකන්ද ප්‍රදේශයේ වගා භූමියක සතුන් දඩයම් කිරීම සඳහා දඩයක්කරුවන් විසින් අටවන ලද මත්තකට හසුවීමෙන් කොටි දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබූ පොතයි. මෙම කොටි දෙන මත්තට හසුවීමෙන් පසු එම මත්ත කඩාගෙන වෙත් මත්ත අටවා තිබූ මුගුර සමග කෝපි ගසකට නැගීමෙන් පසු කෝපි ගසේ මත්ත සහිත මුගුර සිර වී තිබුණා. පසුව කෝපි ගස මත කොටියා මියගොස් තිබෙන ආකාරය දුටු ප්‍රදේශවාසීන් ඒ පිළිබඳව නල්ලතන්නිය වනජීවී කාර්යාලයේ නිලධාරීන්ට දැනුම් දීමට කටයුතු කර අතර අදාළ ස්ථානයට පැමිණි වනජීවී නිලධාරීන් සිදු කරන ලද පරීක්ෂණවලින් අනාවරණය වුණේ මෙම කොටියා අවුරුදු 7ක් පමණ වයසැති
කොටි දෙනෙකු බවයි. එම කොටි දෙනුව මතට හසු වූ අවස්ථාවේ ඉන් මිදීමට උත්සාහ කිරීමේදී මෙලෙස ජීවිතක්ෂයට පත්වැති බව වනජීවී නිලධාරීන් ප්‍රකාශ කළා. මෙතර දුර්ලභ කණේ සතුන් ආරක්ෂා කර ගැනීම රජයක වගකීමක් බැවින් නීති විරෝධී ආකාරයට සිදුවන සතුන් දඩයම් කිරීම සම්බන්ධයෙන් වහාම පරීක්ෂණයක් පවත්වන ලෙසට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද අද වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක ජෙනරාල් MGC සූර්යබණ්ඩාර මහතාට උපදෙස් ලබා දී තිබෙනවා. එත් සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය මේ නිමාවට පත්වනවා. දවස උණුසුම් කරන තවත් පුවත් දැනගන්න එක්වන්න www.seethanews.lk අපගේ වෙබ් පිටුවට. යළිත් තමයිම රාත්‍රියේ 9:35ට ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.